කොළඹ අශෝක විද්‍යාලයත් කොට්ටේ ජනාධිපති විද්‍යාලයත් අතර පැවැත්වෙන 18 වන රත්තරන් මහා ක්‍රිකට් තරගාවලිය එළඹෙන මාර්තු 29 වනදා පැවැත්වීමට මේ වන විටත් සියලු කටයුතු සූදානම්. ඊට සමගාමීව පැවැත්වෙන සහෝදරත්වයේ ක්‍රිකට් තරඟ එළඹෙන 15 වන ඉරු දින පැවැත්වීමට සියලු කටයුතු මේ වන විටත් සූදානම් වෙමින් පවතිනවා. ආචාර මණ්ඩලයේ තරඟ පිළිබඳ දැන ගැනීමට අපත් සමග එක්ව සිටිනවා කොළඹ අශෝක විද්‍යාලයේ ක්‍රීඩා හා විශේෂ සමගාමී භාර සහකාර විදුහල්පති චාමර අධිපත්‍ය මැතිතුමා. 18 වන රත්තරන් මහා ක්‍රිකට් තරඟාවලියට සමගාමීව පැවැත්වෙන සුවද තරඟ මේ මස මාර්තු මස 15 වෙනි ඉරු දින පෙරවරු 8:30ට කෝට්ටේ ජනාධිපති විද්‍යාල ක්‍රීඩාංගණයේ පැවැත්වෙනවා. මේ සඳහා කොළඹ අශෝක විද්‍යාලයේ ආචාර්ය මණ්ඩලය, ඒ වගේම ශිෂ්‍ය නායක මණ්ඩලය, ඒ වගේම ආදි ශිෂ්‍ය සංගමය පූර්ණ සූදානමකින් පසු වෙනවා. මෙම තරඟ නැරඹීම සඳහා ඔබ සියලු දෙනාට අපි ගෞරවයෙන් ආරාධනා කරනවා. බෙහෙවින්ම ස්තුතියි සහකාර විදුහල්පති පියාණනි. කොළඹ අශෝක විද්‍යාලයත් කෝට්ටේ ජනාධිපති විද්‍යාලයත් අතර පැවැත්වෙන 18 වන රත්තරන් මහා ක්‍රිකට් තරගාවලිය එළඹෙන මාර්තු 29 වනදා පැවැත්වීමට මේ වන විටත් සියලු කටයුතු සූදානම් කොට අවසන්. ඊට සමගාමීව පැවැත්වෙන සහෝදරත්වයේ ක්‍රිකට් තරඟ එළඹෙන 15 වන ඉරු දින පැවැත්වීමට සියලු කටයුතු මේ වන විටත් සූදානම් වෙමින් පවතිනවා. ඒ පිළිබඳ දැන ගැනීමට මාත් සමග එක්ව සිටිනවා කොළඹ අශෝක විද්‍යාලයේ ප්‍රධාන ශිෂ්‍ය නායක මහීම චන්දුප සොයරා. ඔව් මල්ලි, 18 වන රත්තරන් මහා ක්‍රිකට් තරඟාවලියට සමගාමීව කෝට්ටේ ජනාධිපති විද්‍යාලය සහ කොළඹ අශෝක විද්‍යාලයේ සහෝදරත්වයේ සංකේතයක් ලෙස පැවැත්වෙන සැහැල්ලු පන්දුවාර ක්‍රිකට් තරඟාවලිය මෙවරත් 15 වන ඉරු දින කෝට්ටේ ජනාධිපති විද්‍යාලය ක්‍රීඩාංගණ පරිශ්‍රයේදී පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කර අවසానයි. ඉතින් සියලුම කණ්ඩායම් මේ වන විටත් පුහුණු වීම් කටයුතු වල නිරත වෙමින් පවතිනවා. ඉතින් ඔබ සියලුම දෙනාට ආරාධනා කර සිටිනවා අශෝකීයන්ගේ දක්ෂතා දැක බලා ගැනීමට. ස්තුතියි අයියේ. එහෙනම් අපි එදාට හම්බෙමු.